ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපිව subscribe කරන්න කියලාත් හැමෝටම ආරාධනා කරනවා මේ වීඩියෝ එක බලන්න. ඉතින් අද අරගෙන අවිලා තියෙන ඔයාලට ඔයාලගේ experience එක නැත්නම් ඔයාලා practice කරන එක කොච්චර වැදගත්ද? ඒ වගේම තමයි ඔයාට ඔයා ගැන තියෙන confidence එක කොච්චර වැදගත්ද කියලා වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක බැලුවොත් ඔයාලට මං හිතන්නේ trade කරන strategy එකක් හොයාගන්න බැරි වෙයි. හරි මේක මම real account එක කරන trade දෙකක් තමයි මෙතන පෙන්නන්නේ. මේකෙදි ඔයාලට මේ ස්ට්‍රැටජි එකක් හිතා ගන්න බෑ. හරි? ඉතින් ඒතකොට ස්ට්‍රැටජි එකක් නැතුව කොහොමද ට්‍රේඩ් කරන්නේ? ස්ට්‍රැටජි එකක් නැතුව ට්‍රේඩ් කරන්න කොහොමද කියලා අහපුවම ගොඩක් අයට බය හිතෙන්නත් පුළුවන්. මොකද මේ අපි හැමෝම ඔයාත් එහෙමයි මමත් මුල් කාලේදී ඒ වගේ. අපි හැම වෙලේම හෙව්වේ ස්ට්‍රැටජිස්. හැම තැනම හෙව්වේ ට්‍රේඩින් කරන්න පුළුවන් ස්ට්‍රැටජිස්. හැබැයි ටික කාලයක් ගියාට පස්සේ අපිට තේරෙනවා මේ ස්ට්‍රැටජි එකක් විතරක් අපිට තියාගෙන ට්‍රේඩින් කරන්න බෑ. මොකද ස්ට්‍රැටජි එකක් කියලා කියන්නේ අපි ට්‍රේඩ් කරන එක මෙතඩ් එකක් විතරයි. එතකොට අපි මොනවද කරන්න ඕන? අපි මේ පාවිච්චි කරන මෙතඩ් එක නැත්නම් අපි පාවිච්චි කරන ස්ට්‍රැටජි එක පුළුවන් තරම් කරන්න ඕන. ඉතින් ඒක කරන්න ඔයාට මේ මෙතඩ් එකේ තියෙන අඩුපාඩු මොනවාද? සමහරට මේ මෙතඩ් එකේ තියෙන වෙනස්කම් මොනවාද සිද්ධ වෙන්න ඕනේ? ඒ හැම දෙයක්ම අයිඩෙන්ටිෆයි කරගන්න. ඉතින් මේව හැම දෙයක්ම අයිඩෙන්ටිෆයි කරගත්තට පස්සේ අන්න ඔයාට chance එක හම්බ වෙනවා ඒ මෙතඩ් එක ඔයාගේ විදිහට කරන්න. ඉතින් ලංකාවේ ඉන්න එහෙම නැත්නම් ලෝකේ ඉන්න ගොඩක් හොඳ ට්‍රේඩර්ස්ලා ගත්තාම එයාලා කරන්නේ එයාලගේම මොකක් හරි මෙතඩ් එකක්. ඉතින් ඒක ගොඩක් වෙලාවට තව කෙනෙකුටත් කියලා දෙන්නත් අමාරුයි. දැන් මෙතන මම ට්‍රේඩ් එක ගත්තේ ඇයි කියලා මට ඒක ඔයාලට එක්ස්ප්ලেইন කරන්න අමාරුයි. ඒක ඇත්තටම ඔයාලා දැක්කා මම මාකට් එක දාගත්ත ගමන් මම වෙන මොකුත් බැලුවේ නැහැ. මෙතනදී chart එක දාගත්ත දැන් මට හිතුණා හරි. මම මෙතනදී higher trade එකක් ගන්නවා. වෙන කිසිම දෙයක් බලන්නේ නැතුව තමයි මම මෙතන trade එකට එන්න උනේ. එතකොට අන්න ඒ වගේ අර මාකට් එක දැක්කහම මොකද්ද වෙන්නේ කියන අයිඩියා එක ඔයාගේ ඔළුවට යන තරමට ඔයා මේකත් එක්ක වැඩ කරන්න ඕනේ. ඉතින් අපි ගොඩක් වෙලාවට කරන්නේ YouTube වීඩියෝ එකක් බලනවා. ඒකේ තියෙන ස්ට්‍රැටජි එක ප්‍රැක්ටිස් කරනවා. ඒක වැඩ කරන්නේ නැහැ කියලා හිතනවා නම් අලුත් එකක් ආයෙ බලනවා. ඒකත් try කරනවා. වැඩ කරන තාක්කල් කරනවා. වැඩ කරන්නේ නැහැ කියලා හිතච්ච ගමන් අයින් කරනවා. ඉතින් අපි ගොඩක් වෙලාවට ඇයි මේක වැඩ කරන්නේ නැත්තේ කියලා බලන්නේ නැහැ. ඒකට පේන මේ ට්‍රේඩ් එකත් අපි වින් කරා. බලන්න ඊළඟට දාන ට්‍රේඩ් එක. හරි මේකට පස්සේ දාන ට්‍රේඩ් එක. ඉතින් ඒකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ කොන්ෆිඩන්ස් එක. අපි කරන දේ අපිට කොච්චර විශ්වාසද කියන එක ට්‍රේඩින් වලට කොච්චර වැදගත්ද කියලා. හරි. ඉතින් මෙන්න මම මගේ රියල් account එක මම ඉන්නේ අපේ අතනක මම දන්න මල්ලි කෙනෙක්ගේ. හරි. ඔතනදිත් මම ට්‍රේඩ් එක ගත්තා. මෙතනදිත් ඔයාට කියන්න බෑ මොකද්ද මම මෙතන දාපු මෙතඩ් එක. කියන්නේ මෙතන මොකක්ද තියෙන ස්ට්‍රැටජි එක. ඒ වගේම තමයි ට්‍රේඩ් එක දාපු වෙලේ ඉඳලා ඔයා බලන්න මේ ට්‍රේඩ් එක දාපු වෙලේ ඉඳලා යන්නේ පහළට. higher trade එකක් තමයි දැම්මේ. ඉතින් ගොඩක් අය මේ වගේ වෙලාවකදී කරන්නේ මොකද්ද? ට්‍රේඩ් එක දැම්මේ high එකක්. හැබැයි මාකට් එක යන්නේ පහළට. මොකද්ද මේ වෙලාවේදී හැමෝම කරන්න පෙළඹෙන්නේ? ගොඩක් වෙලාවට අපි කරන දේ ගැන විශ්වාසය තියාගන්න ඕන. හරි. ඉතින් මේක ට්‍රේඩින් වලට විතරක් නෙවෙයි. අපේ ජීවිතේ කරන ඕනම දෙයකට උනත් ඒක පොදුයි. අපි කරන හැම දේ ගැනම විශ්වාසය තියාගන්න ඕන. එහෙම වුණොත් තමයි ඒක සාර්ථක වෙන්නේ. ඉතින් හැම තැනදීම මොකද අපිට තේරෙනවා අපි ට්‍රේඩ් එකක් දැම්මට පස්සේ හරි මේක අපිට යන්න ඕන තැනට යයිද? අපිට යන්න ඕන තැනට ආපහු ගිහිල්ලා එයිද? ඒක අපිට හුඟක් වෙලාවට තියෙනවා. ඉතින් ගොඩක් අයට ඒක නෑ. ඒ කොන්ෆිඩන්ස් එක ගොඩක් අයට නෑ ට්‍රේඩ් කරද්දී. එයාලා බලන්නේ ගොඩක් වෙලාවට හරි මේක දැම්මා අනිත් පැත්තට ගියේ ටක් ගාලා ක්ලෝස් කරා. එහෙම නෙමෙයි. එහෙම ක්ලෝස් කරන අවස්ථා තියෙනවා. ඒක අපිට දැකපු ගමන් ෆීල් වෙනවා හරි මේක යන්නේ නැති වෙයි මෙතන. ඒක ටක් ගාලා ක්ලෝස් කරනවා. හැබැයි සමහර තැන් තියෙනවා ඒක අපිට තේරෙනවා මේක අනිවාර්යෙන්ම එනවා කියලා. ඉතින් ඒ වගේ තැන්වල අපේ තියෙන අපි ගැන විශ්වාස කරන එක අපි ගැන තියෙන විශ්වාසය ඒ විදිහටම තියන්නල්ලා බලන් ඉන්න එක තමයි කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ ඔයාලට පේනවා බලන්න අන්තිම තප්පර 19යි. හරි 17යි. ඉතින් අන්තිම තප්පර ගානේදී තමයි මේකේ ට්‍රේඩ් එකේ ප්‍රොෆිට් පැත්තට එන්නේ. ඉතින් ඕන තරම් අවස්ථාවක් තිබ්බ සෙල් කරන්න. හැබැයි
මගේ තිබ්බ විශ්වාසය තමයි මේක අනිවාර්යයෙන්ම ඉහළට එනවා කියන එක. ඒ වගේ ඔයත් ඔයා ගැන විශ්වාසය තියන්න පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න. ස්ට්‍රැටජිස් විතරක් හොයලා කවදාවත් මේ ට්‍රේඩින් කියන දේ ඔයාට කරන්න හම්බ වෙන්නේ නැහැ. මොකද ඒක අමාරුයි. කරන්න බැරි නෑ. කරන්න පුළුවන්. හැබැයි ගොඩක් අමාරුයි. නිසා ප්‍රැක්ටිස් කරන්න. තමන් ගැන විශ්වාසය තියාගන්න. මේක ඔයාට අනිවාර්යෙන්ම කරන්න පුළුවන් දෙයක්. ඔයා ගැන විශ්වාස කරන්න. හැමෝටම good luck. මොකෝ මේ අදත් ගෑස් නැද්ද? ගෑස් තමයි. ගෑසුත් නෑ සල්ලිත් නෑ. මේ වෙනකොට අපත් නැති වෙලා තියෙන්නේ. ඕකනේ මං කිව්වේ හරියට බයිනරි එක කරගෙන හිටියානම් ඉවරයිනේ. එහෙනම් මොනවා වුණත් ජොලියේ ඉන්නවනේ. හරියන්නේ කොහෙද පොත් පිරෙන්නේ ස්ට්‍රැටජිස් තිබ්බත් හැමදාම ලොස්ට් විතරයි. කොච්චර try කළත් හරියන්නේ නෑනේ. ස්ට්‍රැටජිස් විතරක් නෙමෙයි තව කොච්චර දේවල් තියෙනවද? ඔයා කොහොමද ඔච්චර දේවල් දන්නේ? ඔයාට නම් වැඩේ අල්ලලා ගිහිල්ලා වගේ නේද? මටත් ආයෙත් හරියට කරන්න ආසයි. මෙහෙමයි. මෙන්න මේ ෆෝන් නම්බර් එකට කතා කරන්න. මේක බයිනරි කැම්පස් එකේ ෆෝන් නම්බර් එක. ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වගේ බයිනරි කරන්නේ කොහොමද කියලා එයාලා කියලා දෙයි. ඒ වගේම තමයි YouTube එකේ බලන්න බයිනරි කැම්පස් කියලා. ඒකෙත් ඔයාට ඉගෙන ගන්න දේවල් ගොඩාක් තියෙයි. හරි. මං දැම්ම කෝල් එකක් දීලා බලන්න. ඔව් මං කියනවට try කරලා බලන්නකෝ. බයිනරි මගින් හරි විදිහට earn කරන්න. ඔබත් අදම බයිනරි කැම්පස් හා සම්බන්ධ වන්න. 076 881 88.02 ගොඩ යන කලාව.